එවර ඉහළින් පන්දු පහනක් එල්ල කරේ මෙවර කරන්නට දෙයක් ඉතුරු වී නෑ. මා මේ විස්තර විචාරය සිදු කරන තාවකාලික විස්තර විචාරක කෝණාරම දෙසටයි පන්දු පහන එල්ල කරනු ලැබුවේ. එම ලකුණු 6 සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි. මේ බලන්න පුනරුත්පනය කැමරා ශිල්පියා හරි අපූර්වට තමන්ගේ කැමරාවට ඒ සිදුවීම හසු කර තිබුණා. පැහැදිලිවම ඉතාමත් දක්ෂ යොවුන් කැමරා ශිල්පියෙක් මේ තරගමාලාවේ සජීවී විකාශයට කැමරාවෙන් තමන්ගේ දායකත්වය ලබා දෙනවා. හරි අපූර්වට වේලාසන සිටම සියුම් අවස්ථාවල් පවා ආවරණය කළා. ඔෂද ශිහාන් තමත් හොඳින් තමන්ගේ රාජකාරිය ඉටු කරමින් තිබෙනවා. ලංකාවේ ජනප්‍රිය තලයේ සජීවී විකාශයන් සමග නිරන්තරයෙන්ම කැමරා ශිල්පියෙකු හැටියට එකතු වෙන දක්ෂ කැමරා ශිල්පියා මෙහි මා දුටුවා ක්‍රීඩකයන් පවා ඔහු ඇගයීමකට ලක් කළා. මේ සජීවී විකාශය සිදුවද්දී සියුම් අවස්ථාවල් පවා ඔහු හරි අපූර්වට තමන්ගේ කැමරාවට එකතු කර ගැනීම සම්බන්ධව සංඛ්‍යාව ලකුණු 31ක් ලෙස ඉහළ නැංවී තිබෙනවා. ස්පාටන්ස් මේ පන්දු ලක්වීමෙන් සිටින.